ඔයා බලන්නේ නැති මොකද්ද වීඩියෝ එක පටන් ගත්ත ගමන් ඉස්සරහ කුණු ගොඩක් තියෙන්නේ කියලා. මේක මේ පරණ ලැප්ටොප් එක බැටරිය. මම වීඩියෝ එකක් දැක්කා මේ සවුත් වෙච්ච ලැප්ටොප් බැටරි ගලවලා මේ බැටරිය සවුත් වෙච්ච එක මාරු කරාම හොඳ බැටරිය ආයෙත් හොඳ තත්ත්වෙ හොඳට පාවිච්චි කරන්න පුළුවන් කියලා. බැටරිය ආයෙත් අලුතෙන් හදා ගන්න පුළුවන් කියලා කැඩිච්ච එක. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන වැඩේ මම මේ වීඩියෝ එක ඇත්තද ඒ කියන්නේ එහෙම කරන්න පුළුවන්ද කියලා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. එහෙනම් ඔයගොල්ලෝ ගිහින් බලන්න යන්නේ. හැබැයි මුලින් කියන්න ඕනේ සමහරට වගේ මේ බැටරිය වොරන්ටි ඇති. එහෙම තියෙනවා නම් මේ වැඩේ කරන්න යන්න එපා වොරන්ටි ක්ලේම් කරන්න. අනිත් එක අලුත් මේ ලැප්ටොප් වලට මේක වැඩේ හරියන්නේ නැහැ. අලුත් ලැප්ටොප් වල එක්ක එන්නේ තුනී බැටරියක්. ෆෝන් බැටරිය වගේ තුනී එකක් එන්නේ. මේකේ එන්නේ මේ වගේ සිලින්ඩර් බැටරි හතරක් හරි හයක් හරිද කොහෙද එන්නේ. අනිත් එක ඔයා මොකද්ද කරන්න කියලා ඔයා දන්නේ නැත්නම් කරන්න එපා. සරලවම දන්නේ නැත්නම් කරන්න එපා. හරි අපි එහෙනම් වැඩේ පටන් ගමු. මුලින්ම අපි මේක ගලවමු බැටරි ටික බලන්න. මලකඩ මම හිතන්නේ මේ බැටරි ගොඩ දාන්න පුළුවන් වෙයි කියලා. දැන් අපිට වීඩියෝ එක අනුව නම් මල්ටිමීටරෙන් සෙල් එක ගානේ චෙක් කරන්න තමයි තියෙන්නේ. ඊපස්සේ සවුත් වෙච්ච සෙල් එක බලලා අයින් කරන්න කියලා තමයි වීඩියෝ එක නම් කියන්නේ. අප්පා මේවා කැඩිලානේ. මේ බැටරිය හදන්න බෑ. මේ සෙල් එකේ දශමයක්වත් නැහැ වෝල්ටේජ්. ඒක නම් තියෙනවා 3.9 3.8 මේකත් හොඳයි මේක ඒකත් හොඳයි ඒක නම් හොඳ නෑ හරි අපිට දැන් මට දැන් දේවල් කීපයක් හිතෙනවා. මේ වීඩියෝ එකට අනුව බැටරි එක රිපෙයාර් ගන්න පුළුවන්. සමහර විට පුළුවන් ඉතින්. හැබැයි ඒ වගේ මම හිතන්නේ මේ වගේ පරණ බැටරි පුළුවන් ඒක. මොකද මේවා පරණ වැඩි කමකට මේ දිරලා මේ වගේ මේවා. අනිත් එක මේ වගේ සමහර BMS වල තියෙනවා හදිසියක් බැටරියක් හරි ඩිස්කනෙක්ට් වෙනවා කියන්නේ මේක සීරියස් කරලා එන්නේ බැටරි බේලිය එක බැටරියක් හරි ගලවලා ගැලවුනොත් කියන්නේ ඕෆ් ඒ කියන්නේ එක බැටරියක් හරි මේ වගේ ගැලවිලා આવොත් BMS එක ලොක් වෙනවා ආයිත් බැටරිය කලුතෙන් දැම්මටත් මේ BMS එක ඔන් වෙන්නේ නැහැ කියන්නේ මේ පැත්තට පවර් දෙන්නේ නැහැ මේ හැබැයි ඒක අලුත් එකක විතරයි වෙන්නේ මේ වගේ පරණ ඒ වගේ මම නම් හිතන්නේ නැහැ කියන්න බෑ කරුමේ කියන දේ දන්නවනේ. අලුතෙන් බැටරියක් දාන එක තමයි හොඳ. මම රිපෙයාර් එකක් කරන්න try එකක් දෙනවා. ඒත් මම නම් හිතන්නේ ඔයගොල්ලෝ මේ වගේ මේ බැටරියක් ගලවලා රිපෙයාර් කරන්න යන එක හොඳයි කියලා. පේනවනේ. ඊයෝ මැසොන්ටත් ඉන්නේ මේ. ඒකයි මේ බැටරි කවදාවත් සීල් මේ බැටරි කවදාවත් ගලවන්න එනේව නෙමෙයි. ඒ නිසා ඔයා ගලවන්න ගියොත් මං වගේ මලපැන්නොත් එහෙම මෙන්න මේක තමයි වෙන්නේ. බැටරි කවර් බ්ලෙන්ඩර් වෙලා යනවා. අනිත් එක මේ වගේ බැටරියක් රිප්ලේස් කරද්දී මේ හරිම දේ නම් බැටරි ඔක්කොම මාරු කරන්න ඕනේ. මොකද මේවත් ටිකක් පරණ බැටරිනේ වෝල්ටේජ් තිබ්බට. ඒ නිසා අලුතෙන් දැම්මහම බැටරි බැලන්ස් නැතුව යන්න පුළුවන්. බැලන්ස් නැතුනම එක්ක මේ ටික ඉක්මන සවුත් වෙන්න පුළුවන් නැත්නම් ලැප්ටොප් එක බූම් වෙන්න. පාට මේ වගේ ලැප්ටොප් බැටරියක් තියෙනවා හදන්න යන්න බෑ මේ බැටරි ටික ඕනනම් ගන්න. මොකද මේ බැටරිත් ගණන්නේ දැන් ෆ්‍රීනේ. වයින් කරපු ඔය ලැප්ටොප් එක එහෙම තියෙනවා නම් බැටරි විසි ගන්න යන්න බෑ මේ බැටරි ටික අරගෙන මගේ සිලින්ඩර් බැටරි විදිහට පාවිච්චි කරන්න හොඳ ඒවා ටික. හරි එහෙනම් බයි